ජාත්‍යන්තර කාන්තා දිනය මාර්තු 8 වන දින ලොව පුරා සමරනු ලැබේ. එය කාන්තා අයිතිවාසිකම් සඳහා වන ව්‍යාපාරයේ කේන්ද්‍රස්ථානයකි. 1909 පෙබරවාරි 28 වන දින ඇමරිකානු සමාජවාදී පක්ෂය නිව්යෝක් නගරයේ කාන්තා දිනයක් සංවිධානය කිරීමෙන් පසුව ජර්මානු නියෝජිතයන් වන ක්ලාරා සෙට්කින්, කෝට් ඩංකර්, ෆෝ ලොත්තීඩ් සහ තවත් අය 1910 ජාත්‍යන්තර සමාජවාදී කාන්තා සමුළුවේදී යෝජනා කළේ වාර්ෂික විශේෂ කාන්තා දිනයක් සංවිධානය කළ යුතු බවයි. 1917 දී සෝවියට් රුසියාවේ කාන්තාවන් ඡන්දය ප්‍රකාශ කිරීමෙන් පසුව මාර්තු 8 එහි ජාතික නිවාඩු දිනයක් බවට පත්විය. 1967 දී පමණ ස්ත්‍රීවාදී ව්‍යාපාරය විසින් එය සම්මත කරගන්නා තෙක් සමාජවාදී ව්‍යාපාරය සහ කොමියුනිස්ට් රටවල් විසින් මෙම දිනය ප්‍රධාන වශයෙන් සමරනු ලැබිය. එක්සත් ජාතීන් 1977 දී ජාත්‍යන්තර කාන්තා දිනය සැමරීම ආරම්භ කළේය. අද ජාත්‍යන්තර කාන්තා දිනය සැමරීම සමහර රටවල් වල රජයේ නිවාඩු දිනයක් වේ. ලෝ වාසී සියලුම කාන්තාවන්ට සුබම සුබ කාන්තා දිනයක් වේවා.